උඹ ඊට පස්සේ බලපන් කරාට පස්සේ. මේ ඔබ කරාට කමක් නෑ අපිට දැනගන්න තියන්න. අද ඒ මචං ආන් අරුණේ ඉන්නේ. ඌ මට එදා සද්දයක් දැම්මා බිස්නස් ලයින් එක ගැන. පොඩ්ඩක් ගිහිල්ලා සද්දයක් දාමුද ඌට? හරි වරෙන් සද්දයක් දාමු. හරි. දැන් උඹ එදා ඇවිල්ලා හතර දෙනෙක් එක්ක මට සද්ද දැම්මනේ. අද උඹ මොකද කියන්නේ? අද අපේ ඒරියා එකේ ඉන්නේ. දන ගස්සනවා හරිද? මේ උඹලගේ ඒරියා එක වුණත් අපේ ඒරියා එක වුණත් අදාළ නෑ. එදා කිව්ව එකම තමයි කියන්න තියෙන්නේ. හරිද? අඩෝ මේක අපි ඉන්නේ ඒරියා එක. අපි ඕන තැනක බිස්නස් කරනවා. උඹ මොකද කියන්නේ? ඇයි ඇයි ආ? ඇයි උඹ ආ? මේ මේක අපේ ඒරියා එක. හරිද මල්ලි? මේ ඒරියා එකේ අපි කරන බිස්නස් නැතුව උඹ ඕන එකක් කරගෙන ඉඳපන්. හරිද? අපි කරන ඒවා විතරක් කරන්න දෙන්න එපා. අඩෝ මේ ඒරියා එකේ මං බිස්නස් කරනවා තමා. පුළුවන් නම් උඹ නවත්තපන්. උඹගේ තත්ත්වය භයානකයි හරිද? උඹගේ සෙට් එකටම කියපන් ගිහිල්ලා හරිද? මේ මේ ඒරියා එකේ බිස්නස් කරලා එහෙම හමු වෙන්නේ නෑ. හරිද? උඹට බිස්නස් කරලා පෙන්නන්නම්. කෙරාට පස්සේ උඹට දැනගන්න පුළුවන් වෙයි හරිද? උඹ නිකන් සද්ද දාන්න එපා. උඹ බිස්නස් කරපන්කෝ. ඊට පස්සේ බලාගමු. කරනවා තමා අඩෝ. වරෙන් බයි යන්න. පලයන් පලයන් පලයන්. පස්සේ බලාගමු හරිද? හරි පස්සේ බලාගමුකෝ.